බයිබල් කියවීම. ගීතාවලිය 100වෙනි ගීතිකාව පළවෙනි පදයේ සිට පස්වෙනි පදය දක්වා. සියලු පොළොව් වාසීන්ගේ නමස්කාරය. පොළොවේ සියල්ලනි, ස්වාමින්ට ප්‍රීතිනාද පවත්වා. ස්වාමින්ට ප්‍රීතියෙන් මෙහි කරව. ගීතිකා කරමින් උන්වහන්සේ ඉදිරියට පැමිණෙව්. ස්වාමින් වහන්සේ දෙවියන් වහන්සේ බව දැනගනිව්. උන්වහන්සේ අප මැවූ සේක, අපි උන්වහන්සේගේය. අපි උන්වහන්සේගේ සෙනඟය. උන්වහන්සේගේ ගොදුරු බිමේ බැටළුවෝය. ස්තුති කරමින් උන්වහන්සේගේ දොරටු වලින් ඇතුල්ව ප්‍රශංසා කරමින් උන්වහන්සේගේ මණ්ඩපවලට පැමිණෙව්. උන්වහන්සේට ස්තුති කරමින් උන්වහන්සේගේ නාමයට ප්‍රශංසා කරව. මක්නිසාද ස්වාමින් වහන්සේ යහපත්ය. උන්වහන්සේගේ කරුණාව සදාකාලයටද උන්වහන්සේගේ විශ්වාසකම සියලු පරම්පරාවලටද පවත්නේය. ආමේන්..